ඔන්න අදත් ඔයාලව ආදරයෙන් සාදරයෙන් ගෞරවයෙන් ආයිබුවන් කියලා අපේ channel එකට පිළිගන්නවා. අද thumbnail එකේ දැක්ක විදිහටම ඔයාලා හැමෝටම ගොඩාක් වැදගත් වෙන informative vlog එකක් වීඩියෝ එකක් අරගෙන තමයි අද මං ආවේ. හරියටම visa guide එකක් කරන්න. කියන්නේ proper visa guide එකක් කරන්නේ අවුරුදු 5කින් විතර පස්සේ 2020 හෝ 19 දී මම ෂෙන්ගන් වීසා ගයිඩ් එකක් කරලා ගොඩාක් කට්ටිය එකෙන් ප්‍රයෝජන අරන් තිබ්බා. තාමත් ඔයගොල්ලෝ යුරෝපියන් ආසනම් ෂෙන්ගන් වීසා වීඩියෝ එක මම මෙතනින් ඩිස්ප්ලේ කරන්නම්. පරණ වීසා වීඩියෝ එක බලන්න. ඒක බලලා ගොඩක් අය ඒජන්සි වලින් උදව් නැතුව තමන්ගේ සල්ලි නාස්ති නොකර තමන් විසින්ම ප්‍රොසෙස් කරගෙන වීසා ගත්තු ගොඩාක් අය ඉන්න වීඩියෝ එක බලලා ඉතින් ඒ වගේම අදත් ඒ විදිහම වැදගත් වීඩියෝ එකක් තමයි අරගෙන ආවේ. ඉතින් මුලින්ම කියනවා ඒක බලලා ඉන්න. ඒ වගේම මතක් කරනවා වීඩියෝ එක ඉස්සරහට යන්න කලින් අපේ channel එකට අලුත් නම් අපිව subscribe කරලම වීඩියෝ එක බලන්න පටන් ගන්න. ඉතින් කොහොමද ඔයාලට හිතන හැමෝම හොඳින් ඇති කියලා. එහෙනම් ඉතින් ඔන්න අද වීඩියෝ එකට අපි යමු. පොඩි දෙයක් තමයි ඔයාලට වීඩියෝ එකට යන්න කලින් මතක් කරනවා ගිය සතියේ මම මේ දැන් UK ඉන්න අය දැන් ඔයගොල්ලෝ අපිව දන්නවනේ. UK ඉන්න අය මේ ගොඩක් යස්ෆුල් වෙයි කියලා හිතන වීඩියෝ එකක් කරා. මම මගේ මේ දැන් පාවිච්චි කරන වාහනේ රිවිව් එකක් කරා. ඒකත් බලලා නැත්නම් මෙතනින් ඩිස්ප්ලේ කරන්නම් කාඩ් එක ගිහිල්ලා බලන්න. ගිය සතිය කරපු වීඩියෝ එක ඉතින් ගොඩක් ලස්සනට කරා කාර් රිවිව් එක. ඒකත් බලලා ඉන්න කියලා අද මතක් කරනවා. ඉතින් ඔන්න thumbnail එකේ කියපු විදිහටම අද මම ඔයාලට කියලා දෙන්න යන්නේ. ඔගොල්ලෝ ඉතින් දන්නවනේ පහුගිය දවස්වල චවරන්දිගේ අම්මයි තාත්තයි ඇවිල්ලා අපිත් එක්ක UK වටේ ඇවිද්දා කියලා. ඉතින් මන් දන්නවා ඔයාලත් හැමෝම තමන්ගේ අම්මලා තාත්තලා ගෙන්න ගන්න ආසාවෙන් ඉන්නවා තමන්ගේ රටට තමන් ඉන්න. මේක UK වලට වෙන්න පුළුවන් වෙන රටකට වෙන්න පුළුවන් ඕනම රටකට එකම process එක තියෙන. ඉතින් කරන්න තියෙන process එක එකයි. එක විදිහ වෙනසක් වෙයි සමහර විට. හැබැයි visa guide එකම විදිහ තමයි visa එක process කරන්න තියෙන්නේ. ඉතින් හැමෝම ආසෙනේ තමන්ගේ අම්මව තාත්තව ගෙන්න ගන්න තමන් ඉන්න රටට. ඉතින් ඔයගොල්ලෝ අනිවාර්යෙන් මම දන්නවා ඉතින් ගොඩක් කට්ටිය අපේ දැන් චමරන්දිගේ අම්මයි තාත්තයි ආපු දවස්වල අයියේ කොහොමද අම්මව තාත්තව ගෙන්න ගත්තේ මොකද්ද වීසා process එක අපිටත් පොඩ්ඩක් කියලා දෙන්න කියලා ගොඩක් කට්ටිය ඉල්ලලා හිටියා. ඉතින් මම ගොඩක් ඒවා මගේ personal experience එකත් එක්ක තමයි ඔයාලට share කරන්නේ. ඉතින් දැන් අම්මලා ඒගොල්ලන්ගේ ඇවිල්ලා ගිහිල්ලත් මාස කීපයක් වෙන්න ආවා. ඉතින් ටික කාලයක් ගත වුණත් මම ඉතින් මේක අරන් එනවා කියලා පොඩ්ඩක් විදිහට මොන්න මම අද අරගෙන ආව වීඩියෝ එක. ඉතින් මුලින්ම ඉතින් වීසා වීඩියෝ එකක් කියද්දි වීසා වීඩියෝ එකක් කරද්දි මම ඉතින් හැමදාම කියන දෙයක් තමයි වීසා එකක් ගන්න ඒක ලේසිත් නෑ. හැබැයි අමාරුත් නෑ පොයින්ට් එකට වැඩ කරා නම්. මම හැමදාම කියන දෙයක් තමයි වීසා එකක් ගන්නවා කියන්නේ මේ වගේ රටක මම කියන්නේ ඉතින් ඔය ඒෂියන් රටකට වගේ යනවා නම් එච්චරම හાર્ඩ් ප්‍රොසෙස් එකක් නැහැ. හැබැයි ෂෙන්ගන් USA UK ඔස්ට්‍රේලියා ඔය වගේ රටවලට වීසා දාද්දි ටිකක් ප්‍රොසෙස් එක අමාරුයි. වීසා ග්‍රාන්ට් වෙන්න තියෙන ප්‍රොබබිලිටි එකත් අඩුයි. ස්පෙෂලි අපේ වගේ රටකට. මොකද අපේ රටවල් වල මිනිස්සු ඒ රටවල් වලට ගිහිල්ලා ට්‍රැවලින් පර්පසස් වලට ගිහිල්ලා සයිලම් දාලා නවතිනවා. මොනවා හරි හේතු දාලා ආයි තමන්ගේ රටට රිටර්න් කරන්නේ නැහැ. ඔන්න ඔය ප්‍රධාන හේතුව මත තමයි අපිට වීසා එකක් හම්බෙන්නේ නැත්තේ. ඉතින් මං හැමතිස්සෙම කියනවා වීසා එකක් ගන්න එක බැංකුවකින් ලෝන් එකක් ගන්නවා වගේ. මොකද්ද කරන්න ඕන? අපිට ලෝන් එකක් ඕන. හැබැයි අපිට උඹලගෙන් ලෝන් එකක් ගන්න තරම් අහේනියක් නැහැ කියලා පෙන්වන්න ඕන. ඒ වගේ තමයි අපිට වීසා ඕන. අපි උඹලගේ රටට ඇවිල්ලා නවතින්න තරම් අපේ රටේ ප්‍රශ්න නැහැ කියලා පෙන්වන්න ඕන. අපේ රටේ විතර නෙමෙයි අපිටත් ප්‍රශ්න නැහැ. අපි අනිවාර්යෙන් රිටර්න් කරනවා කියන එක පෙන්වන්න ඕන. රටකට එද්දි ඕනම රටකට එද්දි ඕගොල්ලෝ බලන්න ඕන කරුණු කාරණා ඔන්න ඔය ස්පෙෂලි ඇයි උඹ රටට එන්නේ කියලා වීසා ඔෆිස් බලනවා. උඹ රටේ ඇවිල්ලා මොකද කරන්නේ? ඔබට රටේ ඇවිල්ලා එහෙට මෙහෙට යන්න මම මේ අමුවෙන් කියන්නේ. මේක තමයි සරල සිද්ධාන්තේ. ඒ රට ඇතුලේ ඇවිදින්න සල්ලි තියනවාද? රටේ ඉන්න තැනක් තියනවාද? ඒව ටික ඔක්කොම ගාන්ට කම්ප්ලීට් කරලාද තියෙන්නේ? ආයි ඒ කියපු කාලෙන් පස්සේ ආයි ලංකාවටද තමන්ගේ රටටද තමන්ගේ රටට ආයි යනවද කියන එක තමයි මේන්ලි බලන්නේ. ඉතින් ඔය මේන් කරුණු තුන වටා ගෙතිච්ච කතාවක් තමයි මේ වීසා ග්‍රාන්ට් කරන එකේ කතාව. ඉතින් ඕක හරියටම පොයින්ට් අවුට් කරගෙන ලස්සන්ට අපිට වීසා එකට අවශ්‍ය ඩොකියුමන්ට්ස් ටික රෙඩි කරගත්තා නම් අපිට වීසා එක හම්බෙනවා. අර ලෝන් ඔෆිසර් ලෝන් එක පාස් කරනවා වගේ තමයි වීසා ඔෆිසර් වීසා එක පාස් කරන්නේ. ඉතින් ඒක ලක්කෙකුත් තියෙන්න ඕන අර තුනට අමතරව මම හිතන්නේ. මොකද ඒ මනුස්සයාගේ අතේ තමයි තියෙන්නේ. මතකනේ ඩ්‍රයිවිං ලයිසන්ස් ගයිඩ් එක මම ඔයගලන්ට කරා. ඉතින් ඒකත් මෙතනින් මම ඩිස්ප්ලේ කරන්නම් බලන්න UK ඩ්‍රයිවිං
ප්‍රක්ටිකල් ටෙස්ට එක රයිවින් ලයිසන්ස් ගන්න කොච්චර අමාරුද කියලා මවගලට කිව්වා ඒකත් අර තනිකරම අපේ ඉන්ස්ට්‍රක්ටගේ නැත්තං ඉන්විජිලේටගේ ඇතේ තමයි තියෙන්නේ හරි ඉන්ස්ට්‍රක්ටර් නෙමේ යාගේ ඇති තම තියනේ වගේ තම එකත් වී ඔෆිස අතිය තමා තියෙන්නේ හරි ඉතින් මේක ඕනම වීසහකට මංකන එක මේ අරටයට ටය ෆෝ වීස වගේ නෙමේ මං ටුවරිස් විස එකක් කියන එක හැබැ ම මේ මීන් කරන්නේ තම්නෙල් එක තිබ්බට තමන්ගේ අම්මව තාත්තව නෑද හිත මිතුරෙක්ව ගන්න ගන්න ටාගට් කරලා මේ වීඩියක කරාට හැබැ මේක ඕනම කෙනෙක්ට රටකට ට්‍රවල් වීස එකක් ටරිස් වීස එකක් දාලා එන්න පුළුවන් විදිිය ගයිඩ් එකක් ඉතින් මේක දිගටම බලන්න අප සබස්ක්‍රයිබ් කරන්න අනිවාරයෙන්ම ඉතින් යස්ෆුල් වෙයි මං හැබ මේක වැඩිපුරම ඔරියෙන් ගැන වැඩිපුරම ටාගට් කරලා කරන්නේ මේ අම්මල තාත්තලව ගන්න ගන්න එක ගැන හැබැ මේක කොමන්ලි ඕනම විසකට ඇප්ලයි කරගන්න පුළුවන් වාලට හරි මන්දැන් ඕගලන්ට හරියටම ඩොකමන්ස් ටික ප්‍රොසෙස් එක ගැන කියල දෙන්න කලින් මම ඕරෝල් දේවල් ටිකක් එක්ස්පලේන් කරන්නේ රෆ්ලි අයිඩිය එකක් ගන්න හරිද ඉතින් ඒ වගේම මම කියන්න කැමති මම මොනාද වීසා ගයිඩ් කරන කන්සල්ටන් කෙනෙක්වත් නැතුව මේ ලෝය කෙනෙක් ತೆගෙන මිටේෂන් ලෝය කෙනෙක්වත් මොකක්වත් නැහැ මම මේ මගේ පර්සනල් එක්ස්පිරියන්ස් මගේ දැනුමෙන් ඔයාලට ෂය කරගන්න අපි ඒ විදිර තමයි කර අපි ගොඩක් රටවල්ලට ගිය අපිම වීස ප්ලයි කරලා ඉතින් ඒක එක්ස්පිරියන්ස එක අපිට තියෙනවා ඉතිං ඒක්ස්පිරියන්සගෙන් තම මේ දෙවල්ක කියන්නේ ඉතින් ඔගොල්ලො මේක බලලා ඔගොලන්ට හිතෙන නම් මේ දේවල්ටික හරි කියලා මේක ප්‍රොසෙස් කරන්න ඉතින් මේ ප්‍රසෙස් කරපු අයට මේක හරි ගිහිල්ල තියෙන ගොඩක් අයට විස ග්‍රාන්ටුන කලින් විස එක්ස්පිරියන්සුත් මංශය කරලා තිහිද ඉති මට ඒක්ස්පිරියන්සකින් වලට මේ දෙක මේටික කියන්න පුළුවන් මුලින්ම මං වාලට කියන්නම් මේ දැන් මුලින්ම දැන් මේ ඉමීඩියට් ෆැමිලිකට ඒගෙන තමන්ගේ අම්මතාත් හෝ තමන්ගේ වයි් කෙනත තමන්ගේ පාඩ්නගේ අම්මතාත්තා ගෙන්න්න ගන්න එක ගැන මම කතා කරන්නේ එතකොට ඒ ෆැමිලි එකක් ගෙන ගනිදී ඉමීඩියට් ඥාති මොනද ඒකට කියන්නේ ඒගොල්ලන් විදියට කන්සිඩ කරන්නේ තමන්ගේ අම්ම තාත්ත හෝ ඒගෙන වයි් හරි පාට්නගෙන අම්ම තාත්ත හරි තමයි නැත්තා යාගේ අයගේ මල්ලි හෝ මල්ලේලාගේ ළමයි හෝ ඒගොල්ලො මිඩියට් ෆැමිලි විදිර කන්සිඩ කරන්නේ නැහැ එතකොට ඔගොල ස්පෙශලි එක මතක තියාගන්න ඒසක දාද ගොඩක්ම ඒගොල්ලොක් සලකා බලන්න තමන්ගේ අම්ම තාත්තව ගන්න ගන්න එක ගැන තමයි හරි මම දැන් එනම් ඩොකමන්ස් මොන දෝන ඩොකමන්ස් කිය ඔගලන්ට මං පැදිලි කරන්න පටන්ගන්න මුලින්ම දැන් තමන්න්න තමන්ගේ අම්මතාත්තව ගන්න ගන්න මුලින්ම අපි අපේ ඩොකමන්ස් එක ඉදිරිපත් කරන්නන වීස ඔපිසට හරිද එතකොට මොනද විස ඔෆිසට දෙන්න ඕන ඩොකමන්ස් අපේ පැත්තෙන් ඒටික තමයි අපි ගන්නගත් ඔගොල දන්න චබරන්දි ග්‍රජුවේෂන් එකට ලන්නේ වගේ ඔලට ස්පේෂල් මොකක් හරි හේතුවක් තියෙනවන ඒකට අදාල ඔෆිෂල් ඩොකමන්ට එකක් දෙන්න පුළුවනම් වීසක ග්‍රන්ට් එක තවත් ලේසි මංගෙන එක බේස් කරගෙන හම්බෙන කියලා මොකද එක රිජෙට්ච ඇතින්නවා එතකොට මන් තවයික උදාහරණයක් කියන්න මම දැන් ඔගොල දන්න අපි ගොඩක්කොත අපිට ටොල විදිර තියෙනවනේ එතකොට ඒවගේම අපිත් එක්ක මේ ළඟම කෙනෙක්ට වෙච්ච දෙයක් අපිට වඩා රටවල්ල විදපු මගත ලෝක හැමතනම වගේ වීස වැදිච්ච තිබ්බේ කට්ටියක ඉමිඩියට් ෆැමිලිකව මට මතක් වුණේ ඒගොල්ලන් හැමදාම ටවල් කල්ලා සල්ලිත් තිබිලා මේ ඔස්ට්‍රලිය විසදාන කියලා විසකක් රිජෙක්්ටුන රීසන එක තමයි මේ අයගොලෝ රිටන් කරන එකක් නෑ කියල තමගේ අන්තිම රීසන එක හැබැයි එතකොට ගොල රිමිඩිට ෆමිලිෙන් වෙන්ගල ගොල වෙනම ෆමිලි එකක් විදිර තමයි මැරි කරල දැම් බෙකුත්තින්නවා අන්න ඒ විදිර වෙනම ෆමිලි එකක් ඉන්න හින්ද ස්පේෂල් රීසන් එක තම මට හිතෙන්නේ ඒ විසක රිජෙට්න වෙන්න ඇත්තේ කියලා මොකද කලින් හැමරට කරම විස ග්‍රන්් ච්චායට අයි මේ පර රිජෙට්ෙන් හේතුවන්න මොකද සල්ලිත් පෙන්න්න පුළුවන් සල්ලිත් ඇත්තම ඒගොල පෙන ඩොකමට හැමදීම ඇත්ත එහම ඉදිටි විස රිජෙක්්ටනවා අර මීඩියට් ෆැමිලික තම එතන ලොකුම බලපෑම තියෙන්නේ ඉතින් සහ මම කිවේ ලක් එකක් තියන්නවන විසක වදින්න ඉතින් ඒ වගේ කරුණුම ටිකත් මතක තියගෙන අපි කතා කරමු අපේ පැත්තෙන් අම්මව තාත්තව ගන්න ගන්නවන දෙන්නන ඩොකමටස් මොනාද කියලා මං ස්පේෂලිකව ඔකේ මොකර ස්පේෂල් රීසන එකක් තියෙන අපි චමරන්දිව ගන්න ගත්ත ග්‍රජුවේෂනට එතකොට ග්‍රජුවේෂන් සෙරමනි කන්ෆර්මේෂන් ලේට එක අපි ටච් කර හරි එතකොට ඒක අපි නම්බවන් කර ඊට පස්සේ අපි මම මෙතන ලිස්ට එක හදලා තියෙන්නේ එතකොට අපි කොපි පාස්පෝට් කොපිස් දැම්ම හරිද ඒ වගේම BRP කොපිස් දැම්ම හරි ඒවගේම බර්ත් සටිෆිකට් එක මැරේජ් සටිෆිකට් එක එතකොට අපේ බාගේ බර්ත් සටිෆිකට් එක එම්පලෝයිමන්ට් කන්ෆර්මේෂන් ලෙටස් අපි මෙහ කරන ජොබ්සෝල එන්පෝල් ලංකාව කරත් ඒක තමයි අපි හමදිසවිති එම්පලෝයිමන්ට් කන්ෆර්මේෂන් ලෙටස් දෙනවන ඒක ඒවගේම බෑන්ක් ස්ටේට්මන්් එතකොට එඩ්‍රස් පර් ස්පේෂලි එඩ්‍රස් පර් එක දාන්න ඕන ඒවගේම හොටෙල් බුකින් මේ හොටෙල් බුකින් කියනක දැම ගොඩක් කට්ටිය තමන්ගේ
ගෙදර තියාගන්නවා කියලත් අම්මල තාත්තලව ගෙන්න්න ගන්න පුළුවන්. ඒකේ වරදකුත් නෑ හැබැයි මම මගේ පර්සනල් අත්දැකීමක් හැටිට මෙහෙම කියනවා මම ඕගලන්ට රෙකමන්ඩ් කරනවා පුළුවන්නන් අම්මලා තාත්තලව උනත් ගෙන්න්න ගනිද්දී දැන් අපි හිතම උරටකට පෙන්න්න එනවා කියලා දැ ඔගොලන් ඉන්න වන් බෙඩ් හරි ටූබෙඩ් එකක් හරිනම් ඔගලන්ට තව අම්ම තාතගෙන ගෙනල තියන් ඉඩනෑන මෙහි සාමානයෙන් ටූබෙඩ් එකක් කියන්නේ මිනිමම් 3 දෙනෙ එකගෙන එක බෙකුයි අම්මට තාත්තට බෙකුයි මයි ආදී චමරන්දින්න අපිට මිනිම් රික්කම් නවා ටූබෙඩ් එක හරි සිංගල් වන් බෙඩ්රුම එකක් තියෙන ෆැම් කපල් හේකට හරි එතකොට තව ටූබෙඩ් ඇතිද අම්මයි තාත්ත කෙනෙක් කෙනවකෝම ඒවත් බලනවා හැබැයි මම මේවා කියන්න ඒවත් හොඳටම බලනවා කියලා මම කියන්නේ නෑ හැබැයි මම හිතනවා ඕගොල් හොටෙල් බුකින් එකක් දැම්මොත් අම්මල තාත්තලව ගෙන්න්න ගන්න මේ මගේ පර්සනල් මතය මම කියන්නේ ඒක බොහොම වෙනස්වෙයි දන්න ගොඩක් තුරට ග්‍රන්ටීමේ පොසිබිලිට එකක් තියෙනවා රීසන් එක තමයි හොටෙල් බුකින්න එකක් දානවා කියන්නේ ඒගොලො ටෙම්පරරි තම මෙහි ඉන්නවා කියන එක වීස ඔෆිසික ඔල්ලුවට යන්නේ එතකොට ඒගොලන්ට හොටෙල් බුකින්න එක වරුණහම ඒගොල්ලා ඉන්න තැනක් නෑවගෙන අපේ ගෙදරකන ආයි නවතීමේ පොසිබිලිට එකක් තියෙනවා වගේ දෙයක් ඒගොලන්ට හිතෙන්න පුළුවන් අන්න ඒකින්ද මම මගේ වීඩියක බලන්නයට සහ මගේ අලුවන්ට ම රෙකවන්් කරන තම පුළුවන්න ඩමිවෙන් ඕන්න අපිට සාමානයෙන් රිසව් කරන්න පුළුවන් හොටෙල් රූම්ස් ඒවගේ වීසක ඔෆ්වීසගේ ඩොකමට සබ්මිට් කරන දවසට ඒ හොටෙල් බුකින්ස් එකක් දාන්න බැහැදිලියුම එන කාලට ඔගොල්ල හිතන දැ මෙහ ඔගොල දන්නන මාස හයකට විස ග්‍රන්ට් වෙන මල්ටිපල් එන්ට්‍රිස් මාසයක් ඉන්න පුළුවන් අමතාතාව මාසයෙන් ආය ගිහිලා ඉන්න පුළුවන් ඔන්න එකන්නේ අයි විස දාලා ඇත මාසයක් එකදිකට ඉන්නත් පුළුවන් ප්‍රශ්න තියෙන්නේ ඔය මාස දැ ඔගොල්ලො හිතන්න ඔගොලො ගෙන්න්නන්නේ මාස දෙකකට නම් ඔගොල හොටල් බුකින් එක දාන්න ඒ මාස දෙක අදාලව ඉන්න එතකොට ඔගොලන්ගේ වියදම් පෙන්න්න ඕන ඔගලගේ බෑංක කවන්ස් පෙන්න්න ඕන වගේ අම්මල අත්තරගේ බෑංක කවන්ස් පෙන්න්න පෙන්න්න ඕන ඒ මාස දෙකට ගොලන්ට වියදන් කරන්න සල්ලි තියෙනවා කියන එක සාමාන්‍යෙන් මගේ එක්ස්පිරෙන්න්ස කැටිට සාමාන්‍යයෙන් අපිතම අපි ට්‍රවල් කරන කට්ටියක් නම් දවසකට පවුන් 150ක් වගේ ලන්ඩන් වටේ බලල එන්න ට්‍රන්ස්පෝර්ට් කාලා බීලා ඔය බලන්න තියෙන සයිට් සීනිං වලට එතකොට මොනහරි ටිකට්ස් ගන්න තියෙන හොඳට මැති ඔන්න වගේ ගැන පවුන්ස් 150 ගාන ඊට අඩියෙන් ගොඩක්තුරට ඉන්න පුළුව මං කියන්නේ ඉතින් අර ඒ වගේ ඊට වැඩිපුර දාන්න තරකයි මොකද ඒගොල්ලෝ දන්න වැඩිපුර පෙන්වන්න හැදුවොත් මේ එකා වීසා ගන්නම මේ බොරුවක් කරන්න කියන එක. එතකොට අර තමන්ගේ අතේ තියෙන ගාන ඇත්ත දේවල් දාන්න හැබැයි ඇත්ත දේවල් දානවා කියලා ඇත්තම සල්ලි නැත්තම් දාන්න එපා. ඒක සල්ලි නැත්නම් හම්බෙන්නේම නැහැනේ. එතකොට අර ඔයගොල්ලෝ මොන හරි දෙයක් පෙන්නනවා නම් සල්ලි ඒ පෙන්වන්න ඕන අවශ්‍ය රික්වයර්මන්ට් එක තියෙන විදිහට තමයි පෙන්වන්න ඕන. හරිද? එතකොට මම දැන් ඩොකියුමන්ට්ස් 10ක් කිව්වා අපි අපේ පැත්තෙන් දෙන්න ඕනේ. මම ආයි මතක් කරන්න graduation ceremony letter ceremony confirmation letter එක passport copies ඕන හැමෝගෙම. ඒ කියන්නේ අපි තුන් දෙනාගේ ආදිගේ මගේ සහ චමරන්දිගේ ඒ වගේම ඕගොල්ලන්ගේ තේ විදිහටමයි birth certificate එක marriage certificate එක employment confirmation letter එක bank statement address proof ඒ වගේම අර hotel booking එක දාන්න පුළුවන් සෑහෙන්න හොඳයි. හරි දැන් අපි බලමු එතකොට අම්මලගේ තාත්තලගේ පැත්තෙන් මොනවද පෙන්වන්න ඕන ඩොකියුමන්ට්ස් කියලා. හරිද? අම්මලගේ තාත්තගේ පැත්තෙන් අපි පෙන්නුවේ දැන් අම්මටයි තාත්තටයි වෙන වෙනම ඩොකියුමන්ට්ස් දාන්න ඕන. හරි? එතකොට අම්මගේ අපි දැන් මම පේරන්ට්ස්ගේ පැත්තෙන් කියලා කියන්නම් පේරන්ට්ස්ගේ පැත්තෙන් පෙන්නුවේ ඒගොල්ලන්ගේ පාස්පෝර්ට් එක දෙන්නට දෙකක් මතක තියාගන්න. දැන් අම්මගේ පාස්පෝර්ට් එක තාත්තගේ පාස්පෝර්ට් මේ ඩොකියුමන්ට් සෙට් දෙකක්. එතකොට හරි එයාගේ අම්මලගේ පාස්පෝර්ට් අම්මලගේ බර්ත් සර්ටිෆිකේට් එයාලගේ මැරේජ් සර්ටිෆිකේට් එතකොට ඒගොල්ලන්ගේ මොනහරි නම්වල චේන්ජස් තියෙනවා නම් ඒකට ඇෆිඩවිට් එකක් ඕන. ඒ වගේම මේ සෙට් දෙකට යන්න. එතකොට දැන් මේ මම මේ කියන්නේ අම්මගේ පැත්තේ නැත්නම් ඔයාගේ අම්මගේ පැත්තේ නම් අම්මගේ පැත්තේ ඩොකියුමන්ට් සෙට් එක. එතකොට මෙතන තාත්තගේ පාස්පෝර්ට් එක මේකට දාන්නත් ඕන. දැන් අම්මා නම් ඇප්ලිකන්ට් දෙන්නටම සෙට් දෙකක්. අම්මා නම් ඇප්ලිකන්ට් තාත්තගේ පාස්පෝර්ට් එක අම්මා දාන්න ඕන. තාත්තා නම් ඇප්ලිකන්ට් අම්මගේ පාස්පෝර්ට් එක තාත්තා දාන්න ඕන. මම කිව්වේ අම්මගේ අම්ම ඇප්ලිකන්ට් නම් අම්මා ඒ කියන්නේ අම්මයි තාත්තයි දෙන්නම එකට එනවා නම් UK වලට හරි තම කොහේ රටකට දෙන්න දැන් එතකොට ඇප්ලිකන්ට්ස්ලා දෙන්නෙක් විදිහටනේ වීසා එකට අපි ඇප්ලයි කරන්නේ. එතකොට දාන්න ඕන අම්මගේ පැත්තෙන් අර ඩොකියුමන්ට්ස් එකට අමතරව අම්මා තාත්තගේ පාස්පෝර්ට් එක දාන්න ඕන. තාත්තා නම් අම්මගේ පාස්පෝර්ට් එක දාන්න ඕන. ක්ලියර් කියලා මම හිතනවා මම කියපු දේ ක්ලියර් නැත්නම් කමෙන්ට් එකක් දාන්න මම ඒක තවදුරටත් එක්ස්ප්ලেইন කරන්නම්. ඊට පස්සේ බර්ත් සර්ටිෆිකේට්ස් දාන්න ඕන. දැන් අපි නම් ගෙන්නන්නේ අපේ බර්ත් සර්ටිෆිකේට් එක අම්මා දාන්න ඕන. මොකද අපේ අම්මා කියලා ඒගොල්ලන් ප්‍රූව් කරගන්න එපා. එතන අම්මලාගේ සෙට් එකටත් ඩොකියුමන්ට් සෙට් එකටත් අපේ බර්ත් සර්ටිෆිකේට් එක දාන්න ඕන. හරිද? එතකොට අපි ඒගොල්ලන්ගේ පුතෙක් කියලා පෙන්වන්න, දුවෙක් කියලා පෙන්වන්න
ඒකට ප්‍රූෆ් පෙන්වන්න තියෙන අපේ බර්ත් සර්ටිෆිකේට් එකනේ. එතකොට ඒ ඩොකියුමන්ට් සෙට් එකට අපේ බර්ත් සර්ටිෆිකේට් එක ආයෙ ඇටච් කරන්න ඕන අම්මයි තාත්තයි. ඒ දෙන්නගේ සෙට් දෙකක් යන්න ඕන මේ ඩොකියුමන්ට්ස් එක හොඳට ක්ලියර්ලි ඔලුවට ගන්න. හරි. ඒ වගේම තමයි කවුරු හරි ඒගොල්ලන්ට ෆයිනෑන්ෂියලි සපෝට් කරනවා. නිතන නංගි කෙනෙක් හරි මල්ලි කෙනෙක් හරි නැත්තම් වෙන කවුරු හරි ෆයිනෑන්ෂියලි සපෝට් කරනවා නම් අපිට ඒගොල්ලන්ගේ මොන හරි රිලේෂන්ෂිප් එකක් පෙන්වන්න ඕන නම් ඒ වගේ ඩොකියුමන්ට්ස් උත් දාන්න ඕන. ඒ වගේම තමයි අපි දෙන ඉන්විටේෂන් ලෙට එක දැන් අපි නම් කන්වර්සේෂන් එකට එන්න කියලා 8+ කන්වර්සේෂන් එකට එන්න ප්ලස් රට පෙන්වන්න එනවා එන්න කියන එක අපි පෙන්වන්නේ. එතකොට ඒක ඕගොල්ලන්ගේ මොන හරි සාධාරණ හේතුවක් තියෙනවා තමන්ගේ ළමයි බලාගන්න මොන හරි සාධාරණ හේතුවක් තියෙනවා ඒකට ඉන්විටේෂන් ලෙටර් එකක් අපි දාන්න ඒකත් ඇටච් කරන්න ඕන. එතකොට දැන් වගේ අම්මයි තාත්තයි ඉන්නේ අපිටම ඕගොල්ලන් කාත් එක්ක තනියෙන් ඉන්නවනම් ප්‍රශ්නයක් නෑ. අම්මයි තාත්තට ඒතර නිදහස තියෙනවනේ එන්න. එතකොට කාගවත් කන්සෙන්ට් ඕනේ. හැබැයි මේ වගේ දෙයක් වෙන්නේ සාමාන්‍යයෙන් ආයි මේක අපි දාන්නේ අර ආයි අපි අර රටට යනවා කියන එක පෙන්වන්නම තමයි. ඔයාගේ අම්මා වගේ සහෝදර සහෝදරියෝ කවුරු හරි ඉන්නවා නම් අම්මයි තාත්තයි එනවට අකමැත්තක් නැහැ. ආයි අම්මා තාත්තා මේ දවසේ රිටර්න් වෙනවා ලංකාවට. ඒගොල්ලෝ එනකන් අපි බලන් ඉන්නවා වගේ මොනවද ඇටැච්මන්ට් එකක් පෙන්වන්න ඒගොල්ලන්ගේ කන්සෙන්ට් එකක් දාන්න ඕන. ඒ දෙන්නගේ සෙට් දෙකට ඩොකියුමන්ට් සෙට් දෙකට. හරිද? ඊට අමතරව අම්මා තාත්තා පෙන්ෂන් ගත්තු කෙනෙක් නම් ඒ පෙන්ෂන්ස් වල තියෙන මොන හරි පේමන්ට්ස් කන්ෆර්මේෂන් ඒ වගේම බෑන්ක් බැලන්ස් කන්ෆර්මේෂන් ලෙටර්ස් account statements එතකොට මොනහරි අර හැමදාමවන් කියන වගේ තමන්ට මොනවද තියෙන ලෝන් එකක් ගන්න වගේ තමයි මොනවද තියෙන්නේ හැම දෙයකම ප්‍රූෆ් අපි තනේ දැන් ගයක් තියෙනවා නම් ඒකේ ඩීඩ් එක ඉඩමක් තියෙනවා නම් ඒකේ ඩීඩ් එක වාහනයක් තියෙනවා නම් ඒකේ පොත ඒ වගේ අර තමන්ට වත්කම් තියෙනවා කියලා පෙන්වන්න අවශ්‍ය කරන ඕනම ඩොකියුමන්ට් එකක් කමක් නැහැ ඇටච් කරන්න. මොකද වීසා එක ගන්න අපි try කරන්නේ බොරු නොවන ඕනම දෙයක් ඇටච් කරන්න. බොරු නම් කොහොමත් හම්බෙන්නේ නැහැ. ඒක අනිවාර්යෙන් චෙක් වෙනවා. බොරු නොවන ඕනම දෙයක් ඇටච් කරන එක හොඳයි. ඒ වගේම ට්‍රැවල් ඉන්ෂුරන්ස් එක මතක ඇතුව දාන්න ඕන. ට්‍රැවල් ඉන්ෂුරන්ස් එක ලංකාවේ ඕනම ඉන්ෂුරන්ස් කම්පැනි එකකින් ගන්න පුළුවන් ඕගලන්ට. ඕගොල්ලෝ යන කාල සීමාවට මාසයකට නම් අම්මා තාත්තා ගෙනනේ ඒ මාසෙට ඒ කාල සීමාවට අදාළ ට්‍රැවල් ඉන්ෂුරන්ස් එක අරන් ඒකේ ඩොකියුමන්ට් එකක් දාන්න. ඊට අමතරව එයා ටිකට්ස් දාන්න. එයා ටිකට්ස් දාද්දී වීසා හම්බ වෙන එකක් නෑ කියලා වගේ ඔයගොල්ලන් හිතනවා නම් ඩමි ටිකට්ස් දාන්න. ඩමි ටිකට්ස් ගන්න පුළුවන් ඕන තරම් ට්‍රැවල් ඒජන්ට්ස් ලගෙන් ඕන විදිහට ගන්න පුළුවන්. නැත්නම් ඇත්තටම මේ ඔයගොල්ලන්ට බුකින් එක දාලා බුකින් එකේ ඒ ටිකට්ස් උත් දාන්න පුළුවන්. ඉතින් මේ කියපු ඩොකියුමන්ට්ස් එකත් මම ස්ක්‍රීන් එකේ ලිස්ට් කරනවා. ඒකම තමයි තාත්තටත් ඇප්ලයි වෙන්නේ. තනියෙන් එනවා නම් එකයි අම්මයි තාත්තා ඇප්ලයි වෙනවා නම් සෙට් දෙකයි. එතකොට ඔය කන්සෙන්ට් ලෙටර්ස් වගේ ඒවා දැන් කවුරු හරි ඥාතියෙක් දෙනවා නම් ඒවා ඒ දෙන්නට ඇඩ්‍රස් කරලා වෙනම තියෙන්න ඕන. ඒකත් ඒක ඔන්න ඒ සෙට් එක. එතකොට දැන් මම කිව්වා අපි දෙන්න ඕන ඩොකියුමන්ට් සෙට් එක සහ අම්මයි තාත්තයි වෙන වෙනම දෙන්න ඕන ඩොකියුමන්ට් සෙට් එක. පැහැදිලිවම මේ ටික මගේ අරගන්න නැතුව වීසා ඔෆිසරට බලන්න වීසා ඇප්ලිකේෂන් එකත් එක්ක සබ්මිට් කරන්න ඕන. ඊළඟ එක ඩොකියුමන්ට් සෙට් එක තමයි දැන් චමරන්දිගේ අම්මා තාත්තා ගෙන්නනවා නම් මමත් කන්සෙන්ට් එකක් දෙන්න එපා ගෙන්නනවා කියලා. අන්න ඒ ලෙටර්ස් ටික අර වගේම අර බර්ත් සර්ටිෆිකේට් එතකොට තියෙන මැරේජ් සර්ටිෆිකේට් ඒ ටික දාලා මමත් දෙනවා ලෙටර්ස් එක. එතකොට ලෙටර් සෙට් 4ක් දැන් හිතන්න මගේ චමරන්දිගේ ඩොකියුමන්ට් සෙට් 2යි අම්මගේ තාත්තගේ ඩොකියුමන්ට් සෙට් 2යි. ඊට අමතරව තව කවුරු හරි ලංකාවේ ඉන්නවනම් එයා කන්සෙන්ට් එක දෙනවා නම් එයාටත් ඒ අදාළ කන්සෙන්ට් එක සහ ඒ ඥාතිත්වයේ රිලේෂන්ෂිප් එක ප්‍රූව් කරන්න පුළුවන් ඩොකියුමන්ට්ස් එක ඒ සෙට් එකත් ඇටච් කරන්න ඕනේ. එතන ඩොකියුමන්ට් සෙට් 5යි. සෙට්ස් 5යි. හරි. ඊට අමතරව දැන් මේ කිව්වේ මම ඔෆිෂියලි දෙන්න ඕන ලෙටර්ස්. හරිද? අර ප්‍රූෆ් මේ ඩීඩ් වගේවට අමතරව ඊට අමතරව තවත් හොඳ දෙයක් මම කියන්නම්. වීසා එකක් රිජෙක්ට් වෙන්න මම ප්‍රධාන හේතුව කිව්වනේ. ඉතින් මේ රටින් ආයි යන එකක් නැහැ කියන එක ගෙස් වුණොත් ෆීල් වුණොත් වීසා ඔෆිසර්ට ඒක තමයි වීසා එක රිජෙක්ට් කරන්න ප්‍රධානම හේතුව වෙන්නේ. ඊට පස්සේ ඒවට නොවෙන්න තව පුළුවන්. දැන් අම්මයි තාත්තා කියන්නේ ටිකක් ඉතින් වයසයිනේ. දැන් අපේ වගේ වයසක නම් අම්මලා තාත්තලා ඉතින් වයස. ඒතර අම්මලා තාත්තලා බෙහෙත් ගන්නවා. රෙගියුලර් ඩොක්ටර් විසිට්ස් තියෙනවා. ක්ලිනික්ස් තියෙනවා. ඒ වගේ මොන හරි ප්‍රශ්න තියෙනවා නම් ඒවට අදාළ ඩොකියුමන්ට්ස් තියෙනවානේ. දැන් ක්ලිනික් එකකට යනවා නම් ඒ ක්ලිනික් එකේ පොතක් හරි මොන හරි ඕනම දෙයක්. එතකොට ඩොක්ටර් කෙනෙක්ව රෙගියුලර් විසිට් කරනවා නම් ඒ ඩොක්ටර්ගෙන් ලෙටර් එකක් මෙයා මගේ පේෂන්ට් කෙනෙක් මෙයාව මන්ත්ලි මාව විසිට් කරන්න ඕනේ. මෙයාට නෙක්ස්ට් අපොයින්ට්මන්ට් එක තියෙන්නේ නෙක්ස්ට් මන්ත් මේ කාලෙට. ඔය විදිහට ඔයගොල්ලන්ගේ ඩොක්ටර් කෙනෙකුට හම්බෙලා ගත්තාම දන්නවා මේ මිනිස්සයා මේ රටේ ඉන්නේ නැහැ. මේ මිනිස්සයා මේ අදාළ වැඩේ කරගෙන යනවා කියලා. අන්න ඒකට අදාළ ඔක්කොම ඩොකියුමන්ට්ස් ටික දාන්න ඕන. ක්ලියර්නේ? එතකොට සල්ලි පෙන්නනවා නම් මං කිව්වා වගේ ඕගොල්ලෝ ඉන්නේ මාසෙකට. ඉතින් මාසෙට අදාළ සල්ලි හොටෙල් එකට ඉන්නවනම් හොටෙල් එකට ගෙවන සල්ලි ටික, ට්‍රැවල් කරනවා නම් ට්‍රැවල් කරන සල්ලි ටික, ඒ වගේ විදිහට අපිත් පෙන්නන අපි එක්ක යනවා නම් ට්‍රැවලින් කොස්ට් එකක් නැහැ. එතකොට ඒ වගේ ඒවා ඒ ඔයාගේ පර්සනල් ඒ තියෙන රික්වයර්මන්ට් එක අනුව තමයි වෙනස් වෙන්නේ. පර්සනලි ඕගොල්ලෝ එතනට දක්වන දේවල් එක තමයි වෙනස් වෙන්නේ. ඒකින්ද මේවා කෙනෙක් කෙනෙක්ට වෙනස් වෙනවා අර ඩොකියුමන්ට්ස් වලට අමතරව. හරි.
ඉතිං ඔයිටික තමයි ඉතින් ඩොකියමන්ට් වයිස් කියන්න තියෙන ඉතිං ඒවගේම ඉතිං ඔයර්දැන් අරවගේ මර මෙඩිකල්ස් විසිට්වල තියෙන ඩොකියමන්ට්ස් වගේම තව අම්මයි තාත්තයි මොනොහරි දැන් ඔය ගමේ සමීචි සමාගම්වල ඉන්නවනං ඒවෑ මොනොහරි මෙම්බශිප් හරි තියෙනවනං ඒවෑ මොනහරි නිල තල හුබෝනනං ඒ අදාළ ඩොකියමන්ට් ඒ පරූෆුත් දෙන එක ඉතින් හොඳයි එක ඩිෂනල් ඩොකියමන්ට් සබ ඒවත් දානක හොඳයි එතකොට අර තවත් ශුව අපි අපේ අපේ පැත්තේ වෙන්නනද අඩුවක් නැතු අපි කරලා කියනක කන්ෆර්ම් එතකට අපිට බයන සීට අනුවක් අපි දන්න විසක හම්බෙන්න්න පුලන් චාන්සක වැඩි කියලා හරි එතකොට ඒටි අපි දන්න අපි ඔලඩි කරලා කියලා ඉතිං ඉති ඊට අමතර අම්මයි තාතයි දැන්ට වැඩ කරනවනම් වැඩ කරන තැන්වල එම්පලොයිමන් ලෙටස් ඉතින් ගොඩක් කියලාට එහෙම නොවෙන්න පුළන් ඒ කරනවන එම්පලොයිමන්ස් ලෙටස් එතකොට මේ අදාළ දවසේ මේ අපේ අදාළ සේවකය මෙදාට අප රටක මේ හේතුව මත මෙහෙන් එනවා ආයි මෙන්න මේ දවසට සේවට වාර්තා කළ යුතුයි අන්න ඒ වගේ ඩොකියමන්ට් සුනත් දානක හොඳ ඉතින් තව ඔගලට ම ආය මතක් කරනවා ඉතින් මොහරි එක්ස්පිරියන්ස එක තව ගන්නවන ෂෙන්ගන් විස විඩියකත් බලන්න එතකොට ඔගලන් තව අයිඩිය එකක් ගන්න පුළුවන් මේ කියන්නෙත් ඒටිකමයි වීස දාදී හැම දේකම ප්‍රොසෙස් එක එකමයි ඩොකියමන්ට් සෙට් එක එකමයි වෙනස් වෙනවා පුද්ගලයගෙන් පුද්ගලයට එක පුද්ගලයට තියෙන ඩොකියමන්ට්ස් වෙනස් වෙනන ඒ අරන්න ප්‍රොසෙස් එක එකයි අපි පෙන්න්න ඕන අපි රටට එන්නේ මෙන්න මේ හේතුූඩ අපි රටේ ඇවිල්ල මෙන්න මේ විදිර ලීගලි අපින්නවා මේ විදිර වියදන් කරන්න සල්ලි තියෙනවා මේ දෙකට තමයින්නේ වගේම අපි අදාලා ඇවිල්ල මේ අදාළ දවසේ අයි මේවාගේ රටින් යනවා කියන හේතුකාරණ තුන පෙන්න්නම තමයි ඕන ඒ තුන ප්‍රූ කරගන්න තමයි මේ ඩොකියමන්ට්ක දාන්න ති ඔච්චර තමයි මට ඔය ගැන කියන්න තියෙන ඕකේ අමුතු දෙයක් නෑ බයවෙන්නත් දෙයක් නෑ අර ඒක ඉතිං හරියටම තමන් කන්ෆිඩන් පිට දාන්න මෙන්න මේ වටික මේ වටික දාන්න එතකොට සල්ලි පෙන්න්නනවනම් මාසකට දෙන්න අදාල මාසට සල්ලිට එතකොට ඒවගේමඉතින් අපි එම්පලොයිස් ලගෙන අපිට මේගොල්ලන්ට හදිස්සියකට කන්න බොන්න නවතින්න අපිට හිට මිරක් යන්න අප පැත්ති සල්ලි පෙන්න්නත්වන ඒවගේ ඒගොලන් පැත්ති සල්ලි පෙන්න්නත්වන ගොලටකට හිද ඒගොලන්ට රටකට ඇවිල්ල ඒගොලන්ගේ ෆයිනන්ශලි ඒගොල ස්ටබල් මම හැමතිස්සම හිතනවා අලුතෙන් ඩොකම් කවුන්් සරල සල්ලි පෙන්න්න යන්න එපා එනවනම් මේකම ටාගට් කල තියෙන පරණ කවුන්සලම අර ඔගොල්ල දැන් පාට අද ටිකට දල් ලබන සතියෙන්ට තීරණ කරන්න ෑනේ ඔගොල්ල මාඩු ගන මාස තුනකට කලින්ව තාම අදාල කාලිද අම්මයි තාත්තය ගෙන්න්න ගන්නවා ආතකොට හිතිච්ච මුහොතින මේක රෙඩි කරගන්න සල්ලි දාලා තමන්ගේ කවුන්්සවල සල්ලි පරණ කරලා මේක ඉස්සරින්දම සල්ලි තිබ්බ සල්ලි හුමාරු වෙන කවුන්් එකක් ඔයිටික තමයි ඉතින් පෙන්න්න ඕන ඒක ඔගොල්ල ඉදයිදම ඔගලට සිතුවිල්ල අප දවසිදම් ප්‍රසෙස් කරන පටන්ගන්න එතකොට ලොකු දෙයක් වෙන්න නවය සල්ලි පෙන්න්න දී ඉතින් ඔයිටික තමා මට පැහැදිලියම කියන්න තියෙන ඒවගේම තමයි දැන් ඔයාලගේ අම්මල තාත්තට ඩොකමන් සබ්මිට කරන මොනවරි ප්‍රශ්නයක් තියන සාක්ෂරතාව හරි මොහරි ප්‍රශ්නයක් තියෙනවන ඕගලන්ට මෙහිඉදල අම්මල තාත්තලගේ වීසක ඇප්ලයි කරන්න පුළුවන් ඩොකමස්ටික ස්කෑන් කල මෙහට ගෙන්න්නල ඔගලන්ට මෙහිදලා වFS එක කවන්් සදල මෙහි දම්ම බයෝමිට්‍රික්ස් දෙන්න විතර අම්ම තාත්තාව වන්නට තමන්ට පුළුවන් ඔයාලගේ කාලය වෙනස් ඩංගු කරලා කාලයේ යුද්ධවල අම්මල තාත්තලව ගෙන්න්න ගන්න ප්‍රොසෙස් එකේ වීසකට අවශ්‍ය කරන ඩොකමන්ට් එකත් මෙහිදම සබ්මිට් කරන්න පුළුවන් තමන්ගේ අම්මල තාත්තල වෙනුවෙන් ඊට පස්සේ අම්මල තාත්තලට එහ නම්බ එකක් හරි මෙහම ඉල්ලක් හරි දෙන්න මේල් එට්‍රසයක් හරි එතකට අදාළ දවසට ඒගොලට බයමට්‍රික්ස් දෙන්න එන්න කියලා ඒකත් ඒගොලන්ටේනවා නිදාට ඉතර අම්මට තාත්තරයන් ඉට පස යන තින විසක හම්බුණ කියලා පාස්පොට් එක කලෙක් කරන්න ඒකත් මතක තියග හරි තව පොඩි දෙයක් අමත වුණා දැන් ම කවන්ස් ගෙන කතා කරදි මංකෝඩ පරණ කවන්සල රෙගියල මොනහරි ට්‍රන්සක්ෂන් වෙන එක තමයි හොඳම ලේවගම සල්ලි බැලන්ස එකක් තියෙන්වන අදාළ වියදන්ටික දරන්න පුළුවන් කියනක පෙන්න්න වෙල බැලන්සක තියෙන්වන එකතම බැංක් ස්ටේටමන්ස් දෙන්නේ බැංක් ස්ටේටමන්ස් දෙනකොට මාසායක පස්සර දෙන්න කියලතම මනං ඔගොල්ලන්ට කියන්න මොකද ම එක තම ම ප්‍රක්ටිස් කර මාස තුන ඉල්ලන්නේ හැබැයි ම ගොඩක් කරන මාසායක් පස්සර දෙෙන එක අපිට තවත් හොඳයි මංගේ අපි කොහමරි ඉසක් ගන්න ට්‍රයි කරන්න ඒවගේම තමයි අපි හිතනක මොකර කවන්ට එක පාර මොකර ලොකු සල්ලියක් කරලා තින කියලා රෙගියල ට්‍රන්ස් වෙන සල්ලිවලට හුමාරෙන් සල්ලිවලට අමතර වාහනයක් විකුණල වෙන්න පුළුවන් ඉන්ස්පරන්ස එක කම්බල වෙන්න පුළුවන් ලොතරයක් ඇදිල වෙන්න පුළුවන් අපි දන්න මොකර හේතු මත කවන්ට සල්ලිවල තින අන්නේ සල්ලි වැටිච්ච සෝස් එක හරිට පෙන්න්න මෙන්න මේකයි සල්ලිවට අදාළ දවසමන් කාරක වික්ුණ ඒ කාරක සල්ලිටික තමයි මේ තියන්නේ කියලා එකට අදාළ ඇත්ත ප්‍රූ් පෙන්න්න එතකොට තවත් හොඳයි වීසක නැත්ත එක පාට මේ මනුස්සේ බලන්න මේ රට යන්නම තම සල්ලිකො හැටල දාගරති ගොද මේ හැම විදිහකටම මේ විස ෆිසස්ල වන්දන්න ලෝක හැමතනීම ට්‍රයි කරන අපේ වගේරටවල්ල එතකොට උන් දන්නවා මූමකාට දෙන්න කියලා අන්න ඒක වලක්ක ගන්න තම අපි ගොදේවල්ටික් කියන්නේ ඉතින් හිතනවා දැන්නම් ඔක්කොමටික කිව්ව කියලා
ඉතින් ආයි මතක් කරනවා අපිව සබස්ක්‍රයිබ් කරන්න. ඒ වගේම ඉතින් මම දන්නවනේ ඔයාලත් තමන්ගේ අම්මලා තාත්තලා ගෙන්නලා මේ වගේ රටවල් පෙන්වන්න හරි ආසයි කියලා. හැම තාත්තලා අම්මලාගේ හිණේ තමයි අපිව මේ වගේ රටකට එවන එක. ඒගොල්ලන්ගේ තියෙන සේසතම වියදම් කරලා හරි තමන්ගේ පුතාලට දරුවන්ට හොඳ දෙයක් පෙන්වන්න කරන්න දෙයක් තමයි හදන්නේ. ඒ වගේ ඉතින් අම්මලා හොඳ දරුවෝ වුණාම අම්මලා තාත්තලාත් ගෙන්න ගන්න තමයි බලන්නේ. ඒගොල්ලන්ටත් ලෝකෙ පෙන්වන්න. ඉතින් ඒ බලාපොරොත්තුව සාක්ෂාත් වෙන්න කියලා මම ප්‍රාර්ථනා කරනවා. ඉතින් ඒකට උදව්වක් තමයි මම මේ කරන්නේ. ඉතින් ඒක අනිවාර්යයෙන්ම ඔයගොල්ලන්ගෙත් ඉෂ්ට වෙයි. ඒක මමත් හදවතින් ප්‍රාර්ථනා කරනවා. මොහොතේ තව මගේ අතින් මගේ ඇරිච්ච දේවල් තියෙනවා නම් මගේ අතින් කිය නොවිච්ච දේවල් තියෙනවා නම් නොකිය වෙච්ච දේවල් තියෙනවා නම් කමෙන්ට් එකක් දාන්න. වීඩියෝ එක හොඳ නම් කමෙන්ට් එකක් දාන්න. ඒ වගේම තව ඔයගොල්ලන්ගේ යාළුවන්ගේ කවුරු හරි අම්මලා තාත්තලා ගෙන්න ගන්න ඉන්නවා නම් මේ වීඩියෝ එක යාලට ෂෙයා කරන්න. ඉතින් ඒක ලොකු උදව්වක් පිනක් වෙයි. ඉතින් මොකද නැත්තම් ඔයගොල්ලෝ දන්නවනේ ඒජන්සියක් through ගියාම තව ගොඩක් සල්ලි වියදම් වෙනවා විතරයිනේ. වීසා එක හම්බෙන්න තියෙන වීසා එක ඒගොල්ලෝ කරත් කරන්නේ මේ ටික අපි කරත් කරන්නේ මේ ටික. මම හැමතිස්සෙම කියන ඒගොල්ලෝ අපිට මෙන්න මේ ඩොකියුමන්ට්ස් ටික හොයලා දෙන්න කියන එක නේ. ඒ ටික මම ඔයගොල්ලන්ට මේ කියනවා. ඒතර ඔයගොල්ලන්ට මේ ඩොකියුමන්ට්ස් ටික හොයාගෙන කරද තනිය කියවන්න දෙයක් නෑ. ඔය ඩොකියුමන්ට්ස් ටික හොයාගෙන දීලා මම ලිස්ට් එක වෙනම ඩිස්ක්‍රිප්ෂන් එකකට දාන්නම්. වීඩියෝ එකේ එඩිට් කරලා ස්ක්‍රීන් එකේ දාන්නම්. ඉතින් එහෙනම් ප්‍රාර්ථනා කරනවා ඔයගොල්ලන්ගේ මේ හිණිත් ඉෂ්ට වෙන්න කියලා. එහෙනම් අද වීඩියෝ එක මම මෙතනින් ඉවර කරනවා. හැමෝටම ජය වේවා. පරිස්සමින් සතුටින් ඉන්න. එහෙනම් ඔන්න ඔයගොල්ලන්ගේ අම්මලා තාත්තලාව ගෙන්න ගන්න ලැබේවා කියලා හදවතින් ප්‍රාර්ථනා කරනවා. යකම කවුරු රටකට යන්න ඉන්න නම් මේකම තමයි process එක. මේක follow කරන්න අනිවාර්යෙන් වීසා ගන්න පුළුවන්. ඉතින් ඒ හැමෝටම සුබ පතනවා. එහෙනම් මං ගිලෙන්න හැමෝටම ජය වේවා.